සංසාරනේ කතාවට ආදරය කරන ඔයාව ආදරෙන් පිළිගන්නව අදත් මගේ වීඩියෝ එකට. ඉතින් මම අද වීඩියෝ එකේ නොඅත් එක්ක කතා කරන්න බලාපොරොත්තුවක් ඇති කරගත්තේ. ඉදිරියේදී පොලිසියෙන් තිහස්වරගේ අම්මගෙන් අහන දෙයක් සම්බන්ධව. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් ඉල්ලීමක් කරනවා. ඒ තමයි වීඩියෝ එක බලලා ඔයාටත් මැනිම වීඩියෝස් දිනපතාම බලන්න කැමැත්තක් ආසාවක් උනන්දුවක් තියෙන කෙනෙක් කියලා විශ්වාස කරනවා නම් එහෙනම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න share කරන්න. ඉතින් පහුගිය කාලෙම අපිට මෙන්න මේ වගේ දෙයක් දකින්න ලැබුණා. ඒ තමයි තිහස්වරගේ අම්මා හඳහන් පස්සේ දුවන කෙනෙක්නේ. ඒ නිසා තිහස්වරගේ හඳහනට අනිවාර්යයෙන්ම ඇමන්ඩගේ හඳහන තමයි ගැලපුණේ. ඒ නිසා තමයි ඇමන්ඩ පස්සෙන් මේ තරමටම යන්නේ කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් තිහස්වර කොච්චර අකමැති වුණත් ඇමන්ඩෝම කසාද බඳින්න උත්සාහයක තමයි තිහස්වරගේ අම්මා නිරත වෙන්නේ. ඒකට හේතුව තමයි තමන්ගේ පුතාව අනිවාර්යයෙන්ම හොඳ තැනක තියන්න නම් ඒ වගේම අපල දුරු වෙන්න නම් ඇමන්ඩත් එක්ක ඉන්න එකයි වටින්නේ කියන දේ හඳහන් බලපු හැම තැනකින්ම කියපු දෙයක් වුණා. ඉතින් කොහොම වුණත් මේ ඇමන්ඩගේ ගෙදර උදවිය හඳහන් පවා වෙනස් කරලා තියෙන පසුබිමක්නේ තියෙන්නේ. ඉතින් ඒ වුණට මේ ගැන ඇලන් දන්නේ නැහැ කිසිවක්. ඉතින් කොහොම වුණත් ඇලන් ගිහිල්ලා පොරොන්දු වුණා ඇමන්ඩට. ඒකමයි අනගිට එළියටවත් එන්න දෙන්නේ නැහැ. එයව නිදහස් කරගන්න ඉඩක් තබන්නේ නැහැ කියලා. ඒ කියන්නේ ඒ තරම්ම විශ්වාසයක් තියෙනවා තිහස්වරගේ අම්මට අනගිව ඇතුළෙම තියන්න තමන්ට බලයක් තියෙනවා කියන දේ. ඉතින් කොහොම හරි දැන් පොලිසියට ඇවිල්ලා අනගිට කියන්නේ අනිවාර්යයෙන්ම මම ඒ ගැන කලින් වීඩියෝ එකදාව දැනුවත් කළා ආට මතක ඇති. ඒ තමයි අනගිට නිදහස් වෙන නම් ගමේ යන්න තිහස්වරගේ ඉස්සරහටවත් එන්න එපා කියන දේ. ඉතින් කොහොම හරි මෙන්න මේක පොලිසියට ඇහෙන්න පුළුවන්. ඉතින් නිලධාරියෙකුට ඇවන්ට පස්සේ ඒ නිලධාරිය තිහස්වරගේ අම්මගෙන් අහන්නේ අනිගට නිදහස් වෙන්න නම් ඇයි තිහස්වරගේ අම්ම කියන දේ අහන්න ඕනි කියලා. ඒ වගේම මේ වගේ තර්ජනයක් කරපු හේතුවත් එක්ක අනිවාර්යෙන් පොලිසියට සැකයක් මතු වෙනවා. අනිගිව බොරුවට හොරකමකට පටලවල විත්තිය අන්න එකත් එක්ක අනිවාර්යෙන් පොලිසියේ කෙනා මේක ලොක්කට දැනුම් දීලා ඒ ලොක්ක හරහා මේ හැමදේම නැවත නැවතත් හොයන්න පටන් ගනී කියන බලාපොරොත්තු අපිට තබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තිහස්වරගේ අම්මා මේ කරගත්ත වැරද්ද නිසා ආදිත්‍යගේ වැරද්ද වුණත් ඉදිරියේදී මාට්ටු වෙන්න වැඩි දවසක් ගත වෙන එකක් නැහැ කියන කතාව මම අද වීඩියෝ එකෙන් විශේෂයෙන් මාට මතක් කරනවා. ඒ වගේම තමයි ආදිත්‍යගේ සියලු බලාපොරොත්තු සුන් වෙලා ආදිත්‍ය වැරදිකාරයෙක් බවට පත්වෙන්නේ මෙන්න මේ සිදුවීමෙන් පස්සේදී කියන දේ අවිවාදයකින් තොරව අපි පිළිගන්න ඕනේ.